හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔන්න ඉතින් අද වීඩියෝ එක, අද ස්ටෝරි එක අපේ අවුරුදු පාටි ගැන. සිංහල දෙමළ අලුත් අවුරුද්ද කියලා කියන්නේ ඉතින් පට්ටම හැපනින් ටයිම් පීරියඩ් එකක් තමයි. ඉතින් මේ ඉන්නේ මගේ සහෝදරයෝ සෙට් එකයි සහෝදරියෝ සෙට් එකයි. කට්ටිය ඉතින් මහා හයියෙන් සින්දු දාගෙන මහා හයියෙන් කෑ ගහලා සින්දු කියලා ගමම දෙවනත් වෙන්න ආතල් එකක් දාලා ඒ ආතල් එකේ පීක් එකේ ඉන්න වෙලාවේ වෙන සිද්ධි ටික තමයි ඔයාලා මේ දකින්නේ. අපි මෙහෙම සෙට් වුණේ අලුත් අවුරුද්දේ 13 14 නම් නෙවෙයි. මොකද සමහර සහෝදරයෝ ටිකක් ගමට එන්න වෙලා ගියා. ඒක නිසා එයාලත් සෙට් කරගෙන 18 17 විතර තමයි මේ පාටි ටික ඕගනයිස් වෙලා මේ ආතල් එක දැම්මේ. ඉතින් සහෝදරයෝ එකතු වුණාට පස්සේ මේ වගේ තැන්වලදී මේ දැනෙන වයිබ් එක, මේ දැනෙන ෆීල් එක ටිකක් වෙනස්. ඉතින් ඒක කන්ටිනියු කරන් යන්න හිතනවා දවස් ගාණක් ඉස්සරහට. ඒ වුණාට එහෙම කරන්න බැරි නිසා අපිට ආයේ වැඩට එන්න වෙන නිසා, කොළඹ යන්න වෙන නිසා අපි මේ ආතල් එක රෑ 2 3 නෑ මං හිතන්නේ 4 විතර වෙනකන් ඇදගෙන ඇවිල්ලා තමයි නැවැත්තුවේ. ඉතින් අවසානයේ කට්ටිය තැන් තැන් වල වැටිලා නිදි, පාටි ඉවරයි. දැන් ඉතින් කට්ටියටම සුපුරුදු රාජකාරි එක්ක බිසි වෙන කොළඹට යන්න තමයි තියෙන්නේ.